Photoshop Kingdom YouTube channel එකට ආයිබෝවන් කියලා පිළිගන්නවා. හරි. අද මම මේ පටන් ගන්නෙ මගේ පළවෙනි advanced tutorial එක. මම මගේ basic episode එක ඉවර කරා මගේ 7 වෙනි වීඩියෝ එකෙන්. මගේ 7 වෙනි වීඩියෝ එකෙන් basic episode එක ඉවර කරලා තමයි මේ advanced tutorial එක අද පටන් ගන්නෙ. මගේ basic වීඩියෝ එක කවුරුත් බලපු නැති කෙනෙක් ඉන්නවා නම් Photoshop කියන මූලික දැනුමක් නැත්නම් මගේ පළවෙනි basic වීඩියෝ එක බලලා එන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා. හොඳයි. අද මම කතා කරන්නේ මේ Photoshop වල තියෙන ගොඩාක් advanced පොඩි theory එකක් ගැන. අතම ගොත් මේක advanced කිව්වට මේක බලනකොට විතරයි තියෙන්නේ advanced ගතියක්. ඒ වුණාට මේක හරිම lazy tips වලින් තමයි අපිට කරන්න තියෙන්නේ. ගොඩක් දුරට මේ effect එක ඔයාලා දැකලා ඇති. ඔයාලා මගේ screen එකේ දිසෙන පොඩි picture එකක්. ඔයාලා බලන්න මේක ඔයාලට තේරෙනවා මොකක් කර වෙනස්කමක් තියෙනවද කියලා. ඔයාලා තේරුම් ගත්තා නම් මම අද කතා කරන්නේ ඔන්න ඔය විදිය image එකක් කොහොමද හදාගන්නේ කියලා. ඒ කියන්නේ ඔය ඔයාලට පේන්න ඉන්න පුද්ගලයාව හොඳ පැහැදිලි රූපයක් දීලා වට බොඳ කරන්න. ඒ කියන්නේ blurring effect එකක් කොහොමද add කරන්නේ කියලා. එහෙනම් ඔයාලා දැනවත් දන්නේ නැති මේ වගේ blurring photos ගන්න කොටත් දුරට DSLR කැමරාවකින් එහෙම නැත්නම් අර ලොකු කැමරා වලින් කියලා. ඔයාලට දිස්සනවා තිරේ දැනුත් ඒ වගේ කැමරාවකුත් නැත්නම් ඔයාලට ගොඩක් දුරට ඔයාලගේ මොබයිල් ෆෝන් වල one cam එක තියෙනවා නම් ගොඩක් දුරට ඔය වැඩේ කරන්න අපහසුයි. අඩුම තරමේ වගේ ෆෝන් එකේ dual cam එකක් තියෙනවා නම් ඔයාලට අනිවාර්යයෙන්ම ඔය දේ කරගන්න පුළුවන්. මොකද dual camera phones වල එහාට තමයි ගොඩක් දුරට ඔය blurring effect එක add වෙන්නේ. ඔයාලා දැන් තමයි දන්නේ දැන් මම කතා කරන්න යන්නේ මොකක් ගැනද කියලා. එහෙමනම් මම අද ඔයාලට කියලා දෙනවා කොහොමද මේ වගේ blurring effect එක add කරන්නේ, කොහොමද එකක් නිවැරදිව හදාගෙන colors add කරන්නේ කියලා. එහෙමනම් එකතු වෙලා ඉන්න මේ Photoshop Kingdom. අදත් මම සුපුරුදු පරිදිම ඕපන් කරගෙන තියෙන Photoshop 2018 version එකක්. මම ඕපන් කරගන්න ඕනේ picture එකක්. මම මෙන්න මේ picture එක ඕපන් කරගන්නවා. ඔයාලට වෙන මෙතන කායකක් තියෙනවා. මේ කායක තමයි මට ඉන් ફોකස් කරගෙන මෙන්න මේවා ටික වට ඔක්කොම බ්ලර් කරගන්න ඕනේ. මම ඒකට මුලින්ම කරන්නේ මෙන්න මෙතනින් quick selection tool එක ගන්නවා. quick selection tool එක අරගෙන quick selection tool එක විදිහට ඔයාලට මෙතනින් pen tool එක හරි lasso tool එක හරි ඕන tool එකක් use කරලා මෙන්න මේ කායකේ selection එකක් දාගන්න පුළුවන්. ඒකේ ගැටලුවක් නැහැ. මම ඉක්මනට මේකේ selection එක දාගෙන ඉවර කරගන්නම්. හරි මම quick selection tool එකෙන් මේ විදිහට මගේ selection එක දාගෙන ඉවරයි. ඊට පස්සේ මම මෙතන move tool එක අරගෙන මම මේකට zoom out කරගන්නවා. මම මෙතනින් ඔබනවා මේ adjustment layer icon එක. ඔයාලා මෙතන බලාගෙන ඔයාලා adjustment layer icon එක තියෙනවා මේ layer marks icon එකට එහා පැත්තේ. මම මෙතනින් දෙන්න ඕනේ solid color කියන option එක. තෝරලා දෙන්න solid color කියන එක. චුට්ටක් ඉන්න මට තව පොඩි කොටසක අඩුවක් තියෙනවා. මම මේ කොටසත් නැති කරගෙන මේව කරන්නම්.
ඔයත් මේ වගේ ෆොටෝ එකක් තෝරගත්තී ගොඩක් සැලකිලිමත් වෙන්න හරියටම සිලෙක්ෂන් එක දාගන්ති. මම මෙතනදී මට සොලිඩ් කලර් ලබා දෙන්නම්. මම මෙතන සොලිඩ් කලර් ලබා දෙනවා. ඔයා මේක බ්ලැක් තියාගන්න කලර් එක බ්ලැක් තියාගෙන ඔයා මේක ඕකේ කරන්න. ඊට පස්සේ ඔයා මෙතනට ඇඩ් කරන්න තව ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එකෙන් එක ක්ලික් කරලා ඔයා මෙතන ග්‍රේඩියන්ට් එකක් ඇඩ් කරන්න ඕනේ. ඔයා ග්‍රේඩියන්ට් කියන ඔප්ෂන් එක තෝරගෙන මේ ග්‍රේඩියන්ට් බාර් කොට එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයා මෙතනින් ලබා දෙන්න ඕනේ ග්‍රේඩියන්ට් ප්‍රීසෙට් එක black and white ප්‍රීසෙට් එක. මම මෙන්න මේ black and white ප්‍රීසෙට් එක ලබා දීලා මේක ඕකේ කරනවා. මම මේක තරමක් උඩට උස්සගෙන මෙන්න මේ ගානට තියාගෙන මේක ඕකේ කරලා මම මේ කායක තියෙන ලේයර් එක උඩට අදන් ගිහලා අතහරිනවා. ඊට පස්සේ මම නැවතත් gradient tool එක උඩ ක්ලික් කරලා තා චුට්ටක් මේක මේ විදිහට උඩට ඇදලා හරි. මම දැන් මෙතන channels කියන තැනට යනවා. ඔයාලා හොඳට බලාගෙන බලන්න මේ layers කියන එකට එහා පැත්තේ channels කියලා තැනක් තියෙනවා. ඔයාලා channels කියන එක නැත්තම් මම මෙතන windows ගිහිල්ලා මෙතන තියෙනවා channels කියලා option එකක් මේ තියෙන මෙතන channels කියලා option එක තියෙනවා. මේ ක්ලික් කරලා ගන්න පුළුවන් channels කියන එක. හරි මගේ channels තියෙනවා. මෙතන ඔයාලට බලා ගන්න බලන්න RGB කලර් එක red green blue තියෙනවා. මම මෙතන blue කියන කලර් එක මෙන්න මේ පල්ලෙහාට ඇදගෙන ගිහිල්ලා blue කියන කලර් එක මෙන්න මේ පල්ලෙහාට ඇදගෙන ගිහිල්ලා රාතරින්න. ඊට පස්සේ වල මෙතන බලා ගන්න පුළුවන් blue copy එකක් එනවා. ඊට පස්සේ නැවතත් ඔයන්න layer ඔයගේ layer panel එක පැත්තට ඊට පස්සේ මේකේ eyeballs mark දෙකම අයින් කරගෙන ඔයා මෙන්න මේ දෙකම shift එකත් එක්ක select කරන්න. අර බලා ගන්න බලන්න මෙන්න මේ විදිහට shift එකත් එක්ක select වුණා. දැන් මම control G press කරලා මේක control G press කරලා මේක group එකක් කරගන්න. මම මේක group එකක් කරගත්තා. හරි දැන් ඔයා මෙතන channels ගිහිල්ලා මෙන්න මෙතන මේ RGB colors off කරන්න. ඊට පස්සේ ඔයා නැවතත් මෙන්න මේ group කියන එකත් eyeball mark එක off කරලා වගේ background layer එක select කරගන්න. background layer එක select කරගන්න. ඔයාට background layer එක මේ විදිහට select වෙන්න දුව මෙන්න මේ රතු පාට එළියක් එන්න ගත්තොත් ඔයාකට කරන්න තියෙන මෙන්න මෙතන channels ගිහිල්ලා ඔයා මෙන්න blue copy කියන එක අයින් කරන්න. හරි. ඔයාට පුළුවන් මෙතන filter යන්න. ඊට පස්සේ මෙතන blur ඔයාලා බලන්න ඕන මෙතන filter කියාට පස්සේ මෙතන blur කියලා category එකක් තියෙනවා. මේ blur කියන category එක යටතේ තියෙනවා ඔයාලට බලන්න පුළුවන් lens blur කියලා. ඔයා මෙන්න මේ lens blur එක උඩ පාරක් click කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ preview එකක් එක්ක මෙන්න මේ වගේ තැනකට වවක් යනවා. හරි. ඔයාලට දැන් ඔයා මං කියපු විදිහටම හරියටම කරා නම් ඔයාගේ හරියටම ඔයාලට ඕන විදිහටම මේක blur effect එක add වෙලාම තියෙනවා. එහෙම add වෙලා නැත්නම් ඔයා මෙන්න මෙතනදී ඔයාගේ සමහර වෙලාවට මෙන්න none කියන එක තියෙන්න පුළුවන්. ඒ none කියන එක තිබුණොත් ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන blue copy කියන එකට දාගන්න. blue copy කියන එකට දාගත්තට පස්සේ අර සාමාන්‍යයෙන් වෙන්න ඕන දේ වෙනම බලා ගන්න පුළුවන්. මම මෙතන දෙනවා radius අගය 26ක් විතර. මම radius අගය 26ක් විතර දීලා මේකේ brightness අගය චුට්ටක් වැඩි කරනවා. brightness අගය 39කට වගේ දීලා threshold අගය මේකේ යන්තම් සාමාන්‍යයෙන් එකක් විතර අඩු කරගෙන මේක ඕකේ කරගන්නවා මම. ඔයාලට පේනවා මගේ blurring වෙලා මේක මට ඕන විදිහට මැඩ් වෙලා තියෙනවා. මම ඔයාලට කලින් කිව්වා මතකද මට මේක blur කරගන්නයි මට තව ඕනේ මට මෙතනින් color effect එකක් add කරගන්නත්. මම ඒකට මොකද්ද කරන්නේ මම මුලින්ම group කියන එක select layer එක උඩ select කරලා මම මෙතනින් ආයෙත් දෙනවා මෙන්න මෙතන වඩ බලා ගන්න පුළුවන් new layer icon එක. මේ delete icon එකට එහා පැත්තේ තියෙනවා new layer icon එක. new layer icon එක උඩ එකපාරක් click කරන්න. ඊට පස්සේ select කරපු layer එකට උඩින් එනවා new layer icon එක බලා ගන්න පුළුවන්. ඔයා මෙතනදී තෝරගන්න ඕනේ brush tool එක. brush tool එක තෝරගෙන මේක brush size එක අඩු කරගන්න පුළුවන් අර bracket crease වලින්. bracket crease කියන්නේ ඔගේ enter key එක ගාව තියෙන වරහන් යතුරු වලින් වඩ පුළුවන් මෙන්න මේ විදිහට මේකේ size එක අඩු වැඩි කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් foreground background change කරන color bucket එක ගාව මේ කොටුව පළවෙනි foreground කොටුව උඩ click කරලා ඔයා මෙතන දෙන්න නිකන් ඔයාලට මම දෙනවා මෙතන තැඹිලි පාටට හුරු වරණයක්.
ගෙදර ඔයාගේ මොබයිල් ෆෝන් එකෙන් ගන්න පික්චර්ස් වලට හොඳ DSLR කැමරාවකින් ගැහුවා කියලා මට FB එකට අප්ලෝඩ් කරන්න Instagram අප්ලෝඩ් කරන්න ඒ වගේම Facebook අන්තක් දුරකට වෙනවා කියලා දෙනවා මොකක්ද තේරුන්නේ නැත්නම් කියලා නැත්නම් මම ඔයාලට මැසේජ් කරලා හරි කොහොමද ඔයාලට වෙන්න ඕන දේ කරලා දෙන්නම් මගේ channel එක subscribe කරන්න like කරන්න comment කරන්න එහෙනම් ඔබට සුබ දවසක් මම අතට ගිහින් එන්නම් මේ Photoshop කියන්නේ